අදත් ආදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අද බලමු අපි මේ keychain එක කොහොමද ගොතාගන්නේ කියලා. අපිට මේක ගොතන්න අවශ්‍ය වෙන්නේ මිලි 2.5 ගෙතුම් කටුවයි. මේ විදිහේ ඔයා කැමති පාටක වූල් ගන්න. මේ විදිහට ඉස්සෙල්ලාම අපි magic ring එක දාගමු. මේ විදිහට magic ring එක දාගෙන ඊට පස්සේ මේ විදිහට දම්වැල් 3ක් දාගන්න. දම්වැල් 3 මේ විදිහට දාගෙන අවසන් වෙලා ඊට පස්සේ magic ring එක ඇතුළට මේ විදිහට double crochet 9ක් මේ විදිහට දාගන්න. chain 3ත් එක්ක ඔක්කොම stitch 10ක් ඒ කියන්නේ double crochet 10ක් ඒ විදිහට පිරවිලි වෙලා තියෙන්න ඕනි මේ විදිහට. ඒ විදිහට double crochet 10ම පිරවිලි වුණාට පස්සේ දාගත්ත ඉස්සලාම දාගත්ත දම්වැල් 3 උඩම තියෙන දම්වැලට මේ විදිහට slip stitch එකකින් මේ විදිහට සම්බන්ධ කරගෙන පිරවිල්ල අවසන් කරගන්න. ඊට පස්සේ ඊළඟ වටය පටන් ගමු. ඊළඟ වටේත් ඒ විදිහට දම්වැල් 3ක් දාගන්න. ඊට පස්සේ ඒ ස්ටිච් එකට මේ විදිහට double crochet එකක් දාගන්න. දම්වැල් 3යි ඒ double crochet එකයි double crochet දෙකක් විදිහට තමයි ගන්නේ. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එකට මේ විදිහට double crochet දෙකක් දාගන්න. ඒ විදිහට වටයම එක ස්ටිච් එකකට double crochet දෙක ගානේ දාගන්න ඕනි. ඔක්කොම double crochet 20ක් වෙන විදිහට. මේ විදිහට ඊළඟ එකටත් double crochet දෙකයි ඊළඟ ස්ටිච් එකටත් double crochet දෙකයි ඒ විදිහට වටේම එක ස්ටිච් එකකට double crochet දෙක ගානේ පිරවිලි කරගන්න මේ විදිහට. ඒ විදිහට double crochet 20ම පිරවිලි වුණාට පස්සේ මේ විදිහට පළවෙනි දාගත්ත දම්වැල් 3 උඩම දම්වැලට මේ විදිහට slip stitch එකකින් සම්බන්ධ කරගෙන ඒ වටයත් අවසන් කරගන්න. ඊට පස්සේ නැවත මේ විදිහට දම්වැල් 3ක් දාගන්න. ඊළඟට එක ස්ටිච් එකකට එක ගානේ double crochet එක ගානේ මේ විදිහට පිරවිලි කරගන්න. double crochet 20ක්. මේ විදිහට එක ස්ටිච් එකකට එක ගානේ double crochet දාගන්න. ඒ විදිහට වටේම double crochet මේ විදිහට දාගෙන ඒ පිරවිල්ලත් slip stitch එකකින් ඉස්සල්ලාම දාගත්ත දම්වැල් 3 උඩම දම්වැලට මේ විදිහට slip stitch එකකින් සම්බන්ධ කරගන්න. ඊළඟට ඊළඟ වටේ පටන් ගමු. ඒකට දම්වැල් දෙකක් මේ විදිහට දාගන්න. ඊට පස්සේ ඒ දම්වැල දාගත්ත තියෙන ස්ටිච් එකේම එතෙන්ද half double crochet එකක් මේ විදිහට දාගන්න. half double crochet එක මේ විදිහට දාගෙන අවසන් වෙලා ඊළඟ ස්ටිච් එකට half double crochet දෙකක් දාගන්න මේ විදිහට. ඒ රටාවට වටේම පිරවිලි කරගන්න. එක ස්ටිච් එකකට half double crochet දෙක ගානේ පිරවිලි කරන්න ඕනි මේ විදිහට. ඒ විදිහට half double crochet ටික දාගෙන ඉවර වෙලා මේ විදිහට දාගත්ත දම්වැල් දෙකේ උඩම දම්වැලට slip stitch එකකින් සම්බන්ධ කරගන්න. ඊට පස්සේ ඉස්සරහන් තියෙන ඊළඟ වටේ පටන් ගමු. ඉස්සරහින් තියෙන ස්ටිච් එක මේ විදිහට skip කරන්න. ඒ කියන්නේ අතහරින්න. ඒක අතහැරලා ඊළඟ ස්ටිච් එකට තමයි මේ double crochet 6 දාගන්නේ. මේ විදිහට ඒ ස්ටිච් එකට මේ විදිහට double crochet 6 දාගන්න. මතක් කරලා එක ස්ටිච් එකක් අතහරින්න. මේ විදිහට දෙවෙනි ස්ටිච් එකට එක ස්ටිච් එකක් අතහැරියා. දෙවෙනි ස්ටිච් එකට මේ විදිහට double crochet 6ක් මේ විදිහට පිරවිලි කරගන්න. එකම ස්ටිච් එකට තමයි මේ double crochet 6ම පිරවිලි කරන්න ඕනේ.
ඒ විදිහට ඩබල් ක්‍රොෂේ 6 පිරවිලි කරලා කලින් වගේ එක ස්ටිච් එකක් අතහැරලා ඊළඟ ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ එකක් මේ විදිහට දාගන්න. මේ ස්ටිච් එක අතහැරලා මෙන්න මේ ස්ටිච් එකට ඊට පස්සේ එක සිංගල් ක්‍රොෂේ එකක් දාගන්න. මතක් කරලා එක ස්ටිච් එකක් අතහරින්න. නැවත එක ස්ටිච් එකක් අතහැරලා ඊළඟ ස්ටිච් එකට නැවත ඩබල් ක්‍රොෂේ 6ක් පිරවිලි කරගන්න මේ විදිහට. එක ස්ටිච් එකක් අතහැරලා ඊළඟ ස්ටිච් එකට මේ විදිහට ඩබල් ක්‍රොෂේ 6ක් දාගන්න. මේ විදිහට ඩබල් ක්‍රොෂේ 6 දාගෙන අවසන් වෙලා ඊළඟ ස්ටිච් එක අතහැරලා ඊළඟ ස්ටිච් එකට තමයි සිංගල් ක්‍රොෂේ එක දාගන්නේ. සිංගල් ක්‍රොෂේ එක දාගෙන ඊළඟට නැවත ඩබල් ක්‍රොෂේ 6ක් කරනකොට නැවත ස්ටිච් එකක් අතහැරලා තමයි ඊළඟ ස්ටිච් එකේ තමයි ඩබල් ක්‍රොෂේ 6 දාගන්නේ. ඒ රටාවට වටේම පිරවිලි කරගන්න. මේ විදිහට එකක් අතහැරියා ඊළඟ ස්ටිච් එකට තමයි සිංගල් ක්‍රොෂේ එක පිරවිලි කරන්නේ මේ විදිහට. මෙන්න මේ ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ එක දාගන්න. ඒ රටාවට වටේම පිරවිලි කරගන්න. ඊට පස්සේ අවසානයේ මේ විදිහට එක ස්ටිච් එකක් අතහැරලා අනිත් ස්ටිච් එකට මේ විදිහට සිංගල් ක්‍රොෂේ එකක් දාගෙන එක දම් වැලක් දාගෙන පිරවිල්ල අවසන් කරගන්න. ඊට පස්සේ නූල කපලා අයින් කරලා වෙන පාටක නූල් එකක් අරන් මේ විදිහට ස්ලිප් knot එකක් දාගන්න. ඊට පස්සේ ස්ලිප් knot එක දාගත්ත නූල මේ විදිහට අපි කලින් ගත්තපු ගෙතුමට මේ විදිහට සම්බන්ධ කරගමු. සම්බන්ධ කරගෙන මේ විදිහට පිරවිල්ලේ ස්ලිප් ස්ටිච් වලින් මේ වටයම තොප්පියේ වටේම මේ විදිහට පිරවිලි කරගෙන යන්න. මේ විදිහට පළවෙනියෙන් ගතපු පිරවිල්ලේ අවසාන ස්ටිච් වලට මේ විදිහට ඊළඟ නූල අරගෙන මේ විදිහට ස්ලිප් ස්ටිච් කරන් යන්න. ඒ විදිහට වටේම පිරවිලි කරගන්න. ඊට පස්සේ ඒකෙත් නූල කපලා අයින් කරලා මේ විදිහට මැද කොටස මේ විදිහට පිරවිලි කරගමු. මේ විදිහට මේ මම පෙන්නන තැනින් ඔයාලා පටන් ගන්න. ඊට පස්සේ නැවත ඒ පාට නූලක් හරි වෙන පාට නූලක් හරි අරගෙන වූල් එකක් හරි අරගෙන මේ විදිහට ස්ලිප් knot එක දාලා ගෙතුමට සම්බන්ධ කරගෙන මේ විදිහට නැවත ස්ලිප් ස්ටිච් දාගෙන යන්න වටේම. ඒ වූල් එකත් ඒ විදිහට කපලා අයින් කරලා පිරවිලි කරගෙන අවසන් වෙලා ඊට පස්සේ අපි බලමු බෝ එක කොහොමද ගොතාගන්නේ කියලා. මේ විදිහට ඔයා කැමති පාටක වූල් අරගන්න. මේ විදිහට මැජික් රින් එක දාගෙන මේ විදිහට දම්වැල් දෙකක් දාගන්න. ඊට පස්සේ මේ විදිහට මැජික් රින් එක ඇතුළට ඩබල් ක්‍රොෂේ 3ක් මේ විදිහට දාගන්න. ඩබල් ක්‍රොෂේ 3 දාගෙන අවසන් වෙලා ඊට පස්සේ නැවත දම්වැල් 3ක් දාගෙන ස්ලිප් ස්ටිච් එකකින් මැජික් රින් එක ඇතුළට සම්බන්ධ කරගන්න. මේ විදිහට ඩබල් ක්‍රොෂේ 3 දාගන්න. ඊට පස්සේ නැවත මේ විදිහට දම්වැල් දෙකක් දාගෙන මැජික් රින් එක ඇතුළට මේ විදිහට ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරගන්න. ඒ විදිහට ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරගෙන ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරගත්තට පස්සේ නැවත මේ විදිහට දම්වැල් දෙකක් දාගන්න. කලින් කරා වගේම නැවත ඩබල් ක්‍රොෂේ 3ක් මේ විදිහට පිරවිලි කරගෙන දම්වැල් දෙකක් දාලා නැවත ස්ලිප් ස්ටිච් එකට මැජික් රින් එකට ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරගන්න. ඒ විදිහට ගොතාගත්ත බෝ එක නූල පොඩ්ඩක් දිගට වෙන්න කපා ගන්න. ඊට පස්සේ ඒ නූල බෝ එක වටේම කොතා ගන්න. ඊට පස්සේ ඉදි කටුවක් අරන් ඔයාලට පුළුවන් තොප්පියට
මහ ගන්න. මේ විදිහට ඉදි කටුවක් අරන් තොප්පියට තියලා මහ ගන්න. මතක් කරලා මගේ channel එක subscribe කරන්න. රැඳී සිටියාට බොහොම ස්තුතියි.